සුබ දවසක් සියලු දෙනාටම බොහොමත්ම ආදරයෙන් පිළිගන්නවා Simple Life YouTube channel එකට එකතු වෙලා ඉන්න ඔයාලා ඔක්කොලම. අද මම හිතුවා මාළු කරි එකක් හදන්න ඕනි කියලා. මේක ගොඩක් රසවත්. මම මේ මාළු කරි එක හදන්න ගත්තේ ලින්න මාළු. ඊට අලගඩුව, බලය වගේ මාළු ඕන මේකින් මේක හදලා බලන්න පුළුවන්. මේ වගේ ගමේ විදියට මාළු කරි එක හදන්න කැමති ඔයාලට මේ විදියට හදලා try කරලා බලන්න පුළුවන්. මේ අරගෙන තියෙන ලින්න මාළු හොඳට ලුණු දාලා හොදලා පොඩි වෙලාවක් ලුණුත් එක්ක තියෙන්න ඇරලා ලුණු වතුර ටික අයින් කරලා හොඳට සෝදගෙන තියෙන්නේ. එතකොට මේකේ තියෙන පිලි ගතිය අඩු වෙනවා. ඊට පස්සේ අපි මේකට කහ කුඩු තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. ලුණු කුඩු තේ හැන්දක්ට චුට්ටක් අඩුවෙන් එකතු කර ගන්නවා. මේ අරගෙන තියෙන්නේ ගොරක පේස්ට් එක. ගොරක ටිකක් තම්බලා අඹරලා අරගෙන තියෙන්නේ. නැත්නම් ගොරක කුඩු නැත්නම් වාට ගොරක කෑල්ලක් තල්ලා දාන්න පුළුවන්. දාලා මේ ටික හොඳටම සීසනින් කරගන්න ඕනේ. මේ මාළු කෑලි වලට අපි දාපු පහේ ටික තැවරෙනකන් හොඳට අත ගන්න ඕන. අත ගාලා විනාඩි 30ක් විතර මේක තියෙන්නට අරින්න පියනකින් වහලා. ඔයා මගේ වීඩියෝස් වලට කැමති නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා channel එක. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. වීඩියෝ දාපු සැනින් ඔයාලට notification එනවා. ඒ වගේම subscribe කරලා වීඩියෝ බලන ඔයාලා ඔක්කොලටමත් ගොඩක්ම ස්තුතියි. මාළු ටික සීසනින් වෙද්දී අපි කරාබු නැටි 3ක් සහ කරදම මුංගු 3ක් විතර අරගෙන වංගෙඩියට දාලා කොටා ගන්නවා. මේක කොටා ගනිද්දී බොහොම චූටි වෙන්න කොටා ගන්න පුළුවන් නම් හොඳයි. එක පැත්තකින් තියාගන්න. ඉඟුරු කැබැල්ලක් අරගෙන සුදුලුණු බික 2-3ක් අරගෙන ඒකටම ගම්බිරිස් ඇටවලින් තේ හැන්දක් දාලා ඔක්කොම කොටා ගන්න. ගම්බිරිස් දාද්දී ඇට දානවා නම් ඒක ගොඩක් රසයි කොටු ගම්බිරිස් වලට වඩා. ඊට පස්සේ මේ මම එකතු කරන්නේ ගොරක පේස්ට් එක. ඔයාට ගොරක පේස්ට් එක නැත්නම් අර කොටන මිශ්‍රණයටම ගොරක කැබලි 2ක් හෝ එකක් දාලා කොටා ගන්න. ඊට පස්සේ මම මේ මිශ්‍රණය හොඳට කවලම් කර ගන්නවා. මම ගොරක පේස්ට් එකක් හදලා තියාගෙන ඉන්නේ මාළු හදද්දි දාන්න. එහෙම නැත්නම් ගොරක තියෙනවා නම් ගොරක තම්බලා වාට එකතු කර ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් නිකන් ගොරක පෙඟින්න පොඩ්ඩක් දාලා කොටා ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඇතිලියක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වුණාට පස්සේ අපි අපේ කලින් කොටාගත් මිශ්‍රණය දාගන්නවා. දාගෙන ඒක හොඳටම බැද ගන්නවා. ඊට පස්සේ කුරුඳු වලින් කැබැල්ලක් එකතු කර ගන්නවා. ඒකත් පොඩි වෙලාවක් බැද ගන්නවා. ඊට පස්සේ කරපිංච අරගෙන ඒකත් එකතු කර ගන්නවා. මේ සියලුම දේවල් අවශ්‍ය දේවල් description එකේ ඔයාලට දාලා තියෙනවා. එතනින් ගන්නත් පුළුවන්. මිරිස් කරල් 2ක පොඩියට කපාගත් කැබලි ටික අපි දා ගන්නවා. ඒකත් හොඳටම බැද ගන්නවා. ඊට පස්සේ ගින්දර ටිකක් අඩු කරලා තියෙන්නේ. කපාගත් පොඩි ලුණු ගෙඩි 4ක් විතර එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ ටික පොඩ්ඩක් අපි බැද ගන්නවා. ඊට පස්සේ අපි කලින්ම කොටාගත්තා කරාඹු නැටි සහ කරදම මුංගු ඒ ටික මිශ්‍රණයට එකතු කරනවා. මේ වෙලාවේ අපිට හොඳ සුවඳකුත් එනවා. මේ ටික අපි ටිකක් කර වෙන්න බැද ගන්නවා. ඊට පස්සේ අපි එකතු කර ගන්නවා මිරිස් කුඩු වලින් තේ හැඳි 2ක්. ඔයාට සැර කන්න අකමැති නම් පොඩක් අඩුවෙන් දාගන්න. හැබැයි මේ ප්‍රමාණය දැම්මහම අපේ මාළු එක හොඳ රසට එනවා. ඊට පස්සේ ඒකත් අපි තෙල් වලින්ම චුට්ටක් එහෙට මෙහෙට කරලා බැද ගන්නවා. ඊට පස්සේ අපි එකතු කර ගන්නවා වතුර කෝප්ප 2ක්. වතුර කෝප්ප 2 එකතු කරලා අපේ කලින් මිශ්‍රණයත් එක්ක හොඳටම එකතු වෙන විදියට අපි හොඳට කවලම් කර ගන්නවා. දැන් ඔයාට පේනවා පැහැයත් පොඩ්ඩක් වෙනස් පාටකට හැරිලා. අපි හොඳට කවලම් කර ගන්නවා. ඊට පස්සේ එමිහිට අපි සීසනින් කරපු මාළු ටික අරගෙන දැන් පැය භාගයක් විතර සීසනින් වෙලා තියෙන්නේ. අපි එක එක මාළු කැබැල්ල බැගින් අරගෙන අපි කලින් මිශ්‍රණයට එකතු කර ගන්නවා.
දැන් ඔයාලට පේනවා වෙනස් පාටක් ඇවිල්ලා තියෙන්නේ මාළු හොද්දට. අපි මේකට හොද්ද තියෙද්දි හදාගන්න ඕන නම් ඔයාලට මාළු කෑල්ල තැඹුණාට පස්සේ මේක ලිපෙන් බා ගන්න පුළුවන්. මම පොඩ්ඩක් හින්දලා තමයි ගන්නෙ. මොකද මට ගොඩක් හොද්ද ඕනේ සහ හින්දලා අපි අරන් තියාගත්තාම අපිට මේක දවස් 3ක් විතර කල් තියාගන්න පුළුවන්. දැන් හිමිහිට මේකේ මාළු ටික තැම්බෙන්න සහ හොද්ද හැදෙන්න අපි ගින්දර චුට්ටක් වැඩි කරලා තියාගමු. මාළු වර්ග හදද්දී මැටි ඇතිලියක් පාවිච්චි කරනවා නම් හොඳයි. මොකද අපි ගොරක වගේ ඇඹුල් ಜಾතිත් එකතු කරන නිසා. අපි මාළු හොද්ද දැන් ටිකක් පැහිලා තියෙන්නේ. අපි මේකේ තවත් වතුර ටිකක් හින්දමු. මේ වෙලාවේ රස බලලා ලුණු එකතු කරගන්න. මම නම් මේකේ වතුර ටිකක් හින්ද ගන්නවා. මොකද දවස් 3-4ක් තියාගන්න ඕන හින්දා මේ තියෙන්නේ වතුර හින්දලා ගත්ත මාළු කරි එක. මේක හරිම රසයි. ඒ වගේම හරි සුවඳකුත් එනවා. දවස් 3-4ක් තියාගන්නත් පුළුවන්. ඔයාලා try කරලා බලන්න. තවත් මෙවැනි රෙසිපි එකකින් හමු වෙමු. සුබ දවසක්.